ලස්සනට කියනවද නැද්ද කියලා ඔයා පොඩ්ඩක් බලන්න. බලලා චැට් එකට කමෙන්ට් එකක් දාන්න. ශශිනි අපි කියමු කවියක්. සිහින් සිනිඳු සාලුව පැළඳ විඳුන් මා රඟන වහන්ස නුඹ අප අතහැර මන්ද මහණ වුණ අහංකාර ඒ මා රඟන දැක්කේ බුදු ගුණ මිහින්තලා ධාතු බලෙන් කඩතීර හරිමින කටගෙන රපාන් පොදිය ගසති දිසිරුවින් ගත සිත බඳ සොලවා සිලි සිලිනාද කරමින් සිතකටවත් නොගෙන රඟති විදුලිය විලසින්. අහසට දමමින් අල්ලා රබාන දෑතින්. පන්තිය ගැන මොකද්ද ඔයාට කියන්න තියෙන්නේ අන්තිම වතාවට මේ නංගිලා මල්ලිලාට? මේකෙන් වැඩක් කරගන්න එයාලට පුළුවන් වෙයිද බැරි වෙයිද? හොඳට සර් දෙන වීඩියෝ බලලා නෝට් එක හොඳට පාඩම් කරලා මේ විභාගෙට ලිව්වොත් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. පුළුවන්. මං පේපරේ එහෙම් පිටින්ම දෙනවද නැද්ද මේක ඇතුලේ? දෙනවා. දෙනවා. ඒ විදිහටම කරගන්න පුළුවන්. තියරි පේපරේටත් මං සපෝට් එකක් දුන්නා. එතකොට ළමයි මේකේ ඇවිල්ලා ඉන්න අය දන්නවා. දැන් මේක දෙමව්පියොත් බලන් ඉන්නේ. දැන් අවසාන පාරට මං ඔයාට සුබ පතනවා වැඩ ටික කරගන්න ඒ ලෙවල් විභාගය හොඳට කරන්න. මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ රැකියාව? ටීචර් කෙනෙක්. ටීචර් කෙනෙක්. හොඳයි. වැඩේ සුබ පතනවා වැඩේ හරියට කරගන්න..